මේ කියන්නේ යන්නේ හරි අපූර්ව තරුණියක් ගැන අපේ රටේ ඉන්නවනේ විවිධාකාර දක්ෂකම් තියෙන අපූර්ව අය මෙයත් අන්න ඒ වගේ දක්ෂතාවයක් තියෙන අපූර්ව තරුණියක් ආයුර්වේද වෛද්‍යවරියක් වෙන්න ඉගෙන ගන්න ඇය සමාජ මාධ්‍ය භාවිතා කරන ඔබට නම් අමුත්‍යක් වෙන්න විදිහක් නැහැ වේශ නිරූපණයෙන් විවිධ ජනප්‍රිය අය මුහුණුවර ලෙස තමගේ මුහුණ හැඩ කරගන්න ඇය නමින් රශ්මි භාග්‍ය රන්දුණු ඇයගේ දක්ෂතාවය ගැන ඇයගේ වීඩියෝ බලපු ඔබට අමුතුවෙන් කියන්න අවශ්‍ය නැහැ ජැක්සන් ඇන්තනි ශෙහාන් මිහිරංග විතරක් නෙවෙයි දේශපාලකයන් ලෙසත් ඇය හැඩගන් වෙලා තිබුණා අවම පහසුකම් යටතේ වුණත් මේ අපූර්ව වැඩේ කරන්නේ ඇයගේ ඒ දක්ෂකම නම් ඉතාම ඉහළයි ඇය කියන විදියට නම් මේ වේශ නිරූපණයක් සඳහා පැය එකක් දෙකක් අතර කාලයක් යනවලු කොහොම වුණත් ඇයගේ මේ දක්ෂතාවය ගැන්නම් සමාජ ජාලා තුල ඇයගේ රසික රසිකාවියන්ගෙන් තියෙන්නේ ඉතාමත් ඉහළ පැසසුම් මෙවැනි තොරතුරු දිනපතා දැනගන්න අපිව subscribe කරන්න